සැමදා සමහන් සැමදා සුවෙන් අද මොකද තිබේ අද දවසේදී ජනාධිපති පහුගිය අරගල කාල සීමාව ඇතුලේ රටේ ජනතාව ජනාධිපති ලේකම් කාර්යාලයට ඇතුළත් වීමට අදාළව පැවරු පැනවු නඩු කටයුත්තක් අද දවසේදී අධිකරණයේදී කැඳවුණා ඒ සඳහා අප සියලු දෙනා කැඳවා තිබුණා එතකොට ඒක ඉදිරි දිනයකට කල් ගියා එතකොට අපි දන්නවා මේ වෙද්දී රටේ පහුගිය කාලේ දැන් රටේ ජනතාවට දැවෙන් තරගලයක් කරන්න වුණේ රටේ ජනතාව මුණ දුන්න බරපතල ප්‍රශ්න ප්‍රමාණය නිසා. හැබැයි දැන් මේ ප්‍රශ්න ප්‍රමාණය තවමත් එහෙමම ඒ තිබුණු මට්ටම් වලින්ම අඩු වැඩි වශයෙන් තවමත් රටේ ජනතාව මේ ප්‍රශ්න වලට මුහුණ දෙමින් ඉන්නේ. හැබැයි මේ ප්‍රශ්න විසඳන්න අවම වශයෙන් සාකච්ඡාවක් මැදිහත් වීමක් වැඩපිළිවෙලක් ආණ්ඩුව ඇතුලේ නැති තත්ත්වයක් ඇතුලෙත් අපි දන්නවා දැන් හෙට දවසේදී පවා රෝහල් වල රෝගීන්ට ගන්න ඕන බෙහෙත් පෙති ටික හරියට නැහැ. ඒ වගේම පාසල් දරුවන්ගේ ප්‍රශ්න ටික එහෙමම ගොවියන්ගේ ප්‍රශ්න එහෙමම කම්කරුවගේ ප්‍රශ්න එහෙමම වෘත්තිකයගේ බදු ප්‍රශ්න එහෙමම බඩු මිල දරා ගන්න බැරි ප්‍රශ්න එහෙමම ඒ ඔක්කොම එහෙම තියෙනකල් රාජ්‍ය වේදම් මඩු කරනවා රාජ්‍ය වේදම් මඩු කරනවා කියලා පම්පෝරි ගහපු ජනාධිපතිවරයාගේම මූලිකත්වයෙන් හෙට දවසේදී අපි දන්නවා නිදහස් දිනය සමරන්න දාල කටයුතු සූදානම් කළා තියෙනවා. ඒත් අපි මේ රටේ ජනතාවට කියනවා හෙට දවසේදී අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදියට අපි විරෝධතාවයක් කැඳවලා තියෙනවා විරෝධතාවයක් සංවිධානය කළා තියෙනවා කොළඹ නගරයේදී. එතකොට ඇත්තම ප්‍රශ්නේ රනිල් වික්‍රමසිංහ නිදහසක් රටේ ජනතාවට නිදහසක් නැති තත්වයක් ඇතුලේ බොරුවට නිදහස සමරද්දී අපි ඇත්ත නිදහස කෝ කියන සටන් පාඨෙත් එක්ක ඇත්ත නිදහස දිනාගමු කියන සටන් පාඨෙත් එක්ක ඒ වගේම ඇත්ත නිදහස දිනා ගන්න ඕන කියන මැදිහත් වීමත් එක්ක හෙට දවසේදී දැවැන්ත විරෝධතාවයක් උද්ඝෝෂණ රැලියක් කොළඹදී සංවිධානය කරනවා. ඉතින් අපි හෙට දවසේදී ආදරණීය අම්මා තාත්තට මේ රටේ ජනතාවට ආරාධනා කරනවා ඔබ එන්න කොළඹ මේ විරෝධතාවයට අපි සම්බන්ධ වෙමු. ඒ වගේම හෙට දවසේදී කොළඹෙන් අමාරු ආදරණීය අම්මල තාත්තලා ඉන්නවා නම් සහෝදර සහෝදරියන් ඉන්නවා නම් තමන්ගේ ආසන්න නගරේ ඒ වගේම තමන්ගේ ගෙදර ඉස්සරහා වෙන්න පුළුවන් වැඩබිම ඉස්සරහා වෙන්න පුළුවන් මේ රටේ ජනතාව ලෙස අපි මුණ දෙන සියලු ප්‍රශ්න සටන් පාඨ කරගනිමින් ඇත්ත නිදහසකෝ ඇත්ත නිදහස දියව් කියන සටන් පාඨේ මූලික කරගනිමින් හෙට දවසේදී මේ විරෝධතා ක්‍රියාමාර්ගය අපි සංවිධානය කරමු කියන යෝජනාව කරනවා. එතකොට දැන් මේ ඔබතුමාලා එතකොට දැන් කියලා තියෙන්නේ අපි විශ්වාස කරන්නේ රටේ ජනතාව ජීවත් වෙන විදිය රටේ ජනතාව අයිතිවාසිකම් භුක්ති විඳින විදිය එක තමයි ලෝකෙම අඳුනගන්නේ ලංකාවේ ජනතාව සතුටින්ද නැද්ද ප්‍රශ්නවලද නැද්ද ඉන්නේ කියන එක. දැන් හෙට දවසේදී ගාලුමෝදුරු පිටියේ ජනාධිපතිතුමා හරි අපූරු කතාවකුත් කරලා තව ලොකු වියදමක් කරලා සම්දර්ශනයක් පැවැත්වුවා කියලා ලෝක ජනතාවට පේන්නේ නැහැ ලංකාව මාර සුඛිත මුදිත රටක් කියලා. මොකද දැනටත් මුළු ලෝකේ දැන් අපි මුළු ලෝකේ අපි රටවල් වලින් ණය අරගෙන ඒ රටවල් වලට සංවිධාන වලට ණය ගෙවන්න බෑ අපි බංකොලොත් කියලා අපිම කියලා තියෙන්නේ. රටේ ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවේදීම කියලා තියෙන්නේ කතාවලදීම කියලා තියෙන්නේ අපි බංකොලොත් වෙලා ඉන්නේ අපිට ණය ටිකවත් ගෙවා ගන්න විදියක් නැහැ කියලා. ඉතින් ජනාධිපතිවරයා මෙහෙම කියලා ඒ ඔක්කොම ටික කියලා ඉවර දැන් නිදහස් උත්සවයේ සමරණයක ඇතුළේද අපි සමෘද්ධිමත් ජාතියක් කියලා පෙන්වන්න යන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්